Bonjour! Today we are going to learn how to say my in French. අපි my කියන එක ප්‍රංශ භාෂාවෙන් කොහොමද කියන්නේ කියලා ඉගෙන ගන්න තමයි අද අපි හදන්නේ. අපි English language එකෙන් ගත්තොත් singular, plural, living, non-living අපි මේ හැම දෙයකටම my කියලානේ ගන්නෙ. අපි සිංහලෙනුත් my කියන්න මගේ කියලා ගන්නවා. හැබැයි ප්‍රංශ භාෂාවේ ඒ වගේ නෙවෙයි. දැන් අපි දන්නවනේ අපිට gender problem එකක්, ඒ වගේම number problem එකක් තියෙනවා කියලා. ඒක නිසා අපි දැන් අපිට තියෙනවා masculine singular, feminine singular. එතකොට මේ දෙකේම plural විදිහට තමයි අපි ඕනම sentence එකක්, ඕනම word එකක් හදන්නේ. ඉතින් එහෙනම් අපි masculine singular object එකක් my කියලා කියනවා නම් අපි එතෙන් mon කියලා කියනවා. Mon කියලා කියනවා. අපි feminine singular object එකට ma කියලා කියනවා. Ma කියලා කියනවා. මේ දෙකේම plural ඒවාට, ඒ කියන්නේ masculine හරි feminine හරි plural objects වලට අපි mes කියලා කියනවා. එහෙනම් අපි my කියන්න ප්‍රංශ භාෂාවෙන් mon, ma, mes කියලා කියනවා. Mon කියනවා masculine singular, ma කියනවා feminine singular, mes කියලා කියනවා masculine feminine plural වලට. Au revoir.